18 සිට 19 දක්වා. මම ව්‍යවස්ථාවලිය හා දිවැසිවලිය අවලංගු කරනු පිණිස ආවෙමියි නොසිතන්න. මා ආයේ ඒවා අවලංගු කිරීමට නොව සම්පූර්ණ කිරීමටය. සැබවින්ම මම ඔබට කියමි, අහස හා පොළොව පහව ගියත් සියල්ල සම්පූර්ණ වනතුරු ව්‍යවස්ථාවලියෙන් ඉස්පිල්ලක්වත් පාපිල්ලක්වත් පහව නොයන්නේමය. එබැවින් මේ ආඥාවලින් ඉතා සුළු එකක්වත් කඩ කරන හා කඩ කරන ලෙස මිනිසුන්ට උගන්වන කවරෙකු වුවද ඔහු ස්වර්ග රාජ්‍යයෙහි ඉතා සුළු යැයි කියනු ලබන්නේය. එහෙත් ඒවා පිළිපදින ඒවා උගන්වන කවරෙකු වුවද ඔහු ස්වර්ග රාජ්‍යයෙහි උතුම් යැයි කියනු ලබන්නේය. සමිඳාණන් වහන්සේගේ ශ්‍රී වාක්‍යයයි. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා..